හායි යාළුවනේ. ආයිබන් කියලා පිළිගන්නවා Rumesh YouTube channel එකට. යාළුවනේ තවමත් මම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පල්ලයට subscribe button එක click කරලා bell icon එක click කරලා තියාගන්න. එතකොට තමයි පුළුවන් මම ඔයාලට වීඩියෝ එකක් දාපුවම ඔයාලා ළඟට ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. හරි යාළුවනේ. මම ආදාම යාළුවනේ මගෙන් ගොඩක් යාළුවෝ කොට ලොකු ඉල්ලීමක් කරා කොහොමද නිවැරදි ආකාරයෙන් hashtag වීඩියෝ ටැග් දාන්නේ කියලා. වීඩියෝ එක අප්ලෝඩ් කරගන්න නිවැරදිව කොහොමද කියලා ලොකු වීඩියෝ එකක් දාන්න කිව්වා. මම ඒක තමයි අද මේ ආවේ. මම සූදානමක් නැතුව මම වීඩියෝ එක කරන්න ලෑස්තුනේ. අද හවසේදී මම යාළුවන්ට බොරන් දුනා මම මේ දේ කරනවා කියලා. මම මේ දේකින් තමයි මම කරන්න ආවේ. මම අද කතා කරනකොට කතා යන්න නැතුව මම කතා කරන්නම් hashtag එතකොට වීඩියෝ ටැග් දාන එක වැදගත්කම. hashtag වීඩියෝ ටැග් දානකොට යාළුවනේ අපි වීඩියෝ එක අප්ලෝඩ් කරනකොට අප්ලෝඩ් කරනනම් වල අප්ලෝඩ් කරොත් ඒ වීඩියෝ එක අනිවාර්යෙන් famous වෙන්නේ නැහැ. උඩට යන්නේ නැහැ. views එන්නේ නැහැ. ඔයාලගේ subscribers ලා වුණත් දෙන්නට ආයෙ එක වීඩියෝ එකට යනවා. ඒත් ඔයාලා hashtag දැම්මොත් එතකොට ඔයාලා වීඩියෝ ටැග් දැම්මොත් එහෙම ඔයාගේ වීඩියෝ එක ඒ ටැග් වලට අදාළව ඒ උඩට එනවා. ඒක දාන්න ඕනේ යාළුවනේ ඔයාලා අප්ලෝඩ් කරන වීඩියෝ එක ඒ වීඩියෝ එකට අවශ්‍ය වෙන ආකාරයෙන් ඔයාලා ඒ වීඩියෝ ටැග් දාන්න ඕනේ. يعني වීඩියෝ එක මොකක්ද සබ්ජෙක්ට් එක මොකක්ද මියුසික් වීඩියෝ එකක් වල අප්ලෝඩ් කරනවා නම් ඒක මියුසික් ආශයෙන් එක්ක මියුසික් ඒ වගේ ශ්‍රී ලංකාවේ අනිවාර්යෙන් දාන්න. මම ඒ කරන වීඩියෝ ඔයාලා එක්ස්ට්‍රීම් රෙකෝඩින්ග් එක මේ ඉස්සරහට පෙන්නන්නම්. වැඩි කතා බහක් ඕනේ නැහැ මම වීඩියෝ එකට යන්නම්. අනිවාර්යෙන් මගේ වීඩියෝ එක අවසන් ගම් බලන්න. අපි යමු එහෙනම් වීඩියෝ එකට. හරි යාළුවනේ. ඔයාලට මේ වැඩේ කරන්න තියෙන වැදගත්කම තමයි යාළුවනේ. ඔයාලට පුළුවන් මේක කම්පියුටරෙන් අප්ලෝඩ් කරන ආකාරයට hashtag වීඩියෝ ටැග් දාලා ඔයාලට පුළුවන් වීඩියෝ එක මොබයිල් ෆෝන් එකෙන් අප්ලෝඩ් කරන්න. හරි. ඒකට කරන්න තියෙන්නේ පොඩි දෙයක් තියෙන්නේ. ඉස්සෙල්ලාම ඔයාලට ඕනි වෙබ් බ්‍රවුසර් එකක් තෝරගන්න. මම තෝරගන්නවා Google Chrome වෙබ් බ්‍රවුසර් එක. මම Chrome එක ක්ලික් කරනවා. ඊට Google එකට යන්න. Google එකට ගිහිල්ලා type කරන්න m.youtube කියලා. හරි. ඊළඟට ඔයාලගේ ෆෝන් එක Apple ෆෝන් එකක් නම් එක්ක iOS මොකක් හරි ෆෝන් එකක් නම් ඔයාලට මේ ක්ලික් කර ගමන් ඔයාලා YouTube app එකට ඔටෝ මේ browser එකෙන් යනවා. ඒකින්ද මම ඔන්න කරලා පෙන්නුවා. ඒකින්ද ඔයාලා මේක Apple ෆෝන් එක නම් විතරක් නෙමෙයි අලුත් ගොඩක් ෆෝන් වර්ග වලට මේ දේ තියෙනවා. සමහර පරණ ෆෝන් වල නෑ ක්ලික් කරාම ඔටෝ යනවා. අලුත් ෆෝන් වල තියෙනවා. ඔයාලා මේක ක්ලික් කරගෙන ඉන්න. ඊළඟට open new tab කියලා ක්ලික් කරන්න. ඊළඟ new tab එකක් open වෙනවා. ඒක මම ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ YouTube app එකේ තියෙන ආකාරයේ මෙනු එකක් එනවා. දැන් මේක අපි desktop item එකට හදාගන්න ඕනි. ඒකට කරන්න තියෙන්නේ පොඩි දෙයයි කම්පියුටරේ පෙන් වගේ හදාගන්න. ඔයාලට පේනවා ඇති ඔයාලගේ logo එක. ඒ logo එකට ක්ලික් කරන්න. ඒ ක්ලික් කරාම ඔයාලට දැන් පේනවා ඇති පල්ලෙහාට ගියාම පේන desktop කියලා තියෙනවා. ඒ desktop උඩ කෙනෙක් ක්ලික් කරොත් Apple phone එකේ ආය අර ආකාරයටම YouTube app එකට යනවා යාළුවනේ. මේකින්ද මේක උඩ Apple phone එක නම් ඔබාගෙන ඉන්න Android phone එකක් නම් auto desktop item එකට හැදෙනවා. මේක Apple phone එකකින්ද මේක එහෙම යනවා. මේකින්ද මේක ඔබාගෙන ඉන්නවා. ඊළඟට open new tab එකට ගියාන් පස්සේ root tab එකක් open වෙනවා. ඒකට යන්න. දැන් බලා ගන්න පුළුවන් ඔයාලට යාළුවනේ කම්පියුටර් එකේ page එකේ පෙන්වන ආකාරයේ මෙනු එකක් ඔයාලට දැන් බලා ගන්න පුළුවන්. ඊළඟට කරන්න තියෙන්නේ චූටි දෙයක්. ඔයාලා වීඩියෝ එක අප්ලෝඩ් කරනවා ඕන නම් මම zoom කරලා පෙන්නන්නම්. ඔයාලට පෙරටි ඊතලයක් වගේ උඩට තියෙනවා. ඉරිගැල්ලක් යටින් ගාලා. ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ new tab එකක්. ඒකට කරන්න තියෙන්නේ ඔයාලට select to file කියන දේ ක්ලික් කරන්න. ඒකට ක්ලික් කරලා Apple phone එක නම් ඔයාලට මෙන්න මේ වගේ photo library කියලා එන්නේ. එතකොට Android phone එක නම් මේකේ තියෙන Chrome video කියලා. ඒකින්ද ඒක මම මේ photo library ක්ලික් කරනවා. ඔයාලා අනිවාර්යෙන් ක්ලික් කරන්න Chrome video කියන එක. හරි ඊළඟට photo library ක්ලික් කරලා මම තෝරනවා මම අප්ලෝඩ් කරන වීඩියෝ එක. මම කලින් මගේ account එකේ අප්ලෝඩ් කරපු subscribe වීඩියෝ එක තමයි මම අප්ලෝඩ් කරලා පෙන්නන්නේ යාළුවන්ට. දැන් මගේ Apple phone එකේ ඉඳන් මෙහෙම පෙන්නනවා. Android phone එක නම් ඔයාලා gallery එකට ඔටෝ යයි. ඊට පස්සේ subscribe උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මම ක්ලික් කරාම වීඩියෝ එකට ක්ලික් කරාම මගේ select වෙනවා done දෙන්න තියෙන්නේ. Android phone එකත් ඒ වගේ දෙනවා. ඔයාලට ඒක කරගන්න පුළුවන්. done දෙනවා. ඊළඟට මෙන්න මේ ආකාරයේ මෙනු එකක් එනවා. ඔයාලට මෙතනින් ඕනනම් වීඩියෝ එක play කරගන්නත් පුළුවන්. play කරාම මෙන්න මේ වගේ play කරගන්නත් පුළුවන්. වීඩියෝ බලන්නත් පුළුවන්. මෙතනින් හරියම වීඩියෝ එක ඔයාලා select කරලා තියෙන්නේ කියලා. නැත්තම්
choose එක ක්ලික් කරාම වීඩියෝ එක මේ වගේ ඔයාලට පේනවා කන්වර්ට් වෙනවා YouTube එකට. ඊළඟට කරන්න තියෙන්නේ මෙන්න මේ වගේ ඊට පස්සේ ඔටෝම සිස්ටම් එකකින් මේ වගේ ඒවි page එකට. ඊළඟට උඩින්ම තියෙන්නේ ටයිටල් එක. කියන්නේ ඔයාගේ වීඩියෝ එක මොකක්ද? ඒකට ඔයාලා ටයිටල් එක ඔයාලගේ වීඩියෝ එකට ගැලපෙන හොඳ ටයිටල් එකක් දාගන්න. ඒකින් තමයි යාළුවනේ ගොඩක් අය වීඩියෝ එක බලන්න කලින් කියවන්නේ ටයිටල් එක. ඒක හින්දා ටයිටල් එක ඔයාගේ වීඩියෝ එකට ගැලපෙන එකක් දාගන්න. මම මේක සබ්ස්ක්‍රයිබ් වීඩියෝ එකක් කියනවා ඔයාලට පෙන්නන්න ඕන හින්දා සබ්ස්ක්‍රයිබ් කියලා මම දානවා. නැත්නම් how please subscribe එහෙම මම දානවා. subscribe කියලා දානවා. ඊළඟට description එක. ඔයාලා මගෙන් අහුවා hashtag දාන්නේ කොහොමද කියලා. hashtag දාන්න යනවා description එකේ. description එකට ක්ලික් කරලා hashtag 3ක් දාන්න පුළුවන් එක වීඩියෝ එකක් අප්ලෝඩ් කරද්දී. ඒකට hashtag දාද්දී අනිවාර්යෙන් ඔයාගේ වීඩියෝ එකේ අන්තර්ගතයේ ඇතුළත් වෙන හරිම දේ එක hashtag එකේ දාන්න. නැත්තම් ඔයාගේ වීඩියෝ එක සර්ච් වෙනකොට වෙනත් නම් වලින් සර්ච් වෙන ඔයාගේ වීඩියෝ අදාළ හරිම hashtag 3ක් දාගන්න. මම මේක subscribe හින්දා මම මේක දානවා මුලින්ම please ආය hashtag එකක් දාලා ආයි දානවා subscribe ඊළඟට තව hashtag එකක් දාලා මම දානවා trend කියලා නෑ මම edit කියලා දානවා නිකන් ඔයාලට පෙන්නන්න ඕන හින්දා. ඊළඟට ඔයාලට තියෙන හොඳම දේ තමයි අහුවා කොහොමද වීඩියෝ එකේ ටැග් දාන්නේ. වීඩියෝ එකේ ටැග් දැම්මම page එකේ උඩටම එනවද කියලා මගෙන් ප්‍රශ්නයක් ඇහුවා. ඔයාලගේ ප්‍රශ්නෙට උත්තරේ දෙන්න තමයි වීඩියෝ එක කරන්නේ. දැන් ඔයාලට පේනවා ඇති මෙතන මගේ RP ස්ටුඩියෝ කියලා මගේ channel එකේ name එක වැටලා තියෙනවා. මගේ අනිත් channel එකේ ඒක උඩ ක්ලික් කරාම යාළුවනේ මුලින්ම ඔයා hashtag එක ඔයාගේ වීඩියෝ ටැග් එකට දාන්න ඔයාගේ YouTube එකේ name එක මම දානවා මගේ මේ ඔයාලට පෙන්නන එකේ name එක. ඊළඟට දාන්න ඔයාලගේ වීඩියෝ එකේ අන්තර්ගත වෙන්නේ මොකක්ද මොන වීඩියෝ එකක්ද කියලා ඔයා ඒක අනිවාර්යෙන් දාන්න. දෙකට මම දානවා subscribe කියලා දාලා done දුන්නම Apple phone එක නම් මෙහෙම වැටෙනවා. Android phone එකේ නම් මෙතන දුන්නම් දකුණු පැත්තේ තියෙනවා ඊතලයක් වගේ ඒක ක්ලික් කරාම වැටෙනවා. ඊළඟට ඔයාලට මේකට ඕන තරම් ටැග්ස් දාගන්න පුළුවන්. ඔයාලගේ වීඩියෝ එක සර්ච් වෙන්න ඕනි මොන ආකාරයෙන්ද මොන වීඩියෝ එකක්ද කියලා ඔයාලට ටැග්ස් දාගන්න පුළුවන්. ඊට පස්සේ මම මේකට තව දානවා ශ්‍රී ලංකා එතකොට ආයි සිංහල ආයි මගේ වීඩියෝට අදාළ ටැග් ටිකක් මම දාගන්නවා. ඊට පස්සේ please subscribe 1000 how to නැත්නම් I need subscribe 1000 ඒ වගේ මම මේකට හරියට ටැග්ස් ටිකක් දානවා. ඊට පස්සේ ඔයාලගේ වීඩියෝට හරියට ටැග් ටික දැම්මම යාළුවනේ එතන ඒ ටැග් ටික හරියට ටැග් ටික අනිවාර්යෙන්ම නිවැරදිව දාගන්න. එතකොට ඊළඟට තියෙනවා ඔයාලට දකුණු පැත්තේ පේනදී public කියලා තියෙනවා. මේකේ public කියන එකේ හොඳම දේ තමයි මේක යාළුවනේ මේ public කියන එක දැම්මොත් හැමෝටම පේනවා. unlisted දැම්මොත් එහෙම ඔයාලා subscribe කරපුවාට විතරක් පේනවා. private දැම්මොත් ඔයාලට විතරක් පේනවා. schedule එක තමයි යාළුවනේ වැදගත්ම දේ. මොකද schedule එකේ තියෙන වැදගත්කම තමයි යාළුවනේ ඔයාලට මම ක්ලික් කරනවාම පෙන්නන්න. මෙන්න ඔයාලට පේනවා ඇති. ඔයාලට ඕන දිනයක අද කියන්නකෝ. අද වීඩියෝ එක අප්ලෝඩ් කරනවා. අද රැට අප්ලෝඩ් කරනවා. හෙට දෙ 9ට පබ්ලිෂ් වෙන්න. ඒකට හොඳම තමයි schedule එක. ඔයාලට ඕන දිනේ මෙතන ටයිප් දාලා දිනේ වෙනස් කර ගන්න පුළුවන් ඕන ආකාරයෙන්. ඔයාලට පේනවා ඇති. ඊළඟට මෙතන ඔයාලට අප්ලෝඩ් කරන වෙලාව හදා ගන්න පුළුවන්. ඒකත් ඕන වෙලාවක් දාන්න පුළුවන්. විනාඩි 15ට. ඒක දාලා ඔයාලා අද වීඩියෝ එක අප්ලෝඩ් කරොත් ඒ වීඩියෝ එක පබ්ලිෂ් වෙන්නේ ඔයාලා අප්ලෝඩ් කරන වෙලාව දිනේ සහ වෙලාව ඒ දවසේ වෙලාවට ඒක ගොඩක් වටිනවා. මොකද නයිට් ඩේටා වලින් වීඩියෝ අප්ලෝඩ් කරද්දී උදේ 6ට පබ්ලිෂ් වෙන්න ඕන නම් ඒක ටයිම් එක උදේ 6ට දාලා දිනේ තෝරලා දැම්මම ඒක ඔටෝ සිස්ටම් එකෙන් පබ්ලිෂ් වෙනවා. ඊළඟට යනකොට පෙරදී කස්ටම් තම්බේල් කියලා තියෙනවා. ඒ තම්බේල් කියන දේ ක්ලික් කරලා තමයි ඔයාලට ඕනේ තම්බේල් එකක් දාගන්න පුළුවන්. මේක මෙගාබයිට් 2කට වඩා අඩු වෙන තම්බේල් එක හදාගන්න සයිස් එක. ඊට පස්සේ තම්බේල් එක ක්ලික් කරාම වෙනවා. ක්ලික් කරාම ඔයාලට ඕනේ තම්බේල් එක Apple phone එකේ නම් ෆොටෝ ලයිව් ඩියුනින් කරන්න පුළුවන්. නැත්නම් Android phone එකේ නම් choice කියලා එනවා. ඊට පස්සේ ඒක දාලා ඉවරලා ඊට එතන වැඩේ ඉවරයි.
ඊළඟට යාළුවනේ තියෙනවා ට්‍රාන්ස්ලේෂන් කියලා. එතන ක්ලික් කරාම ඔයාලට උඩින් පෙනෙන ඔරිජිනල් ලැන්ග්වේජ්. මෙතන ඔරිජිනල් ලැන්ග්වේජ් එක අපි සිංහල කියලා දැම්මොත් මේක වීඩියෝ එක පේන්නේ ලංකාවේ අයට විතරයි. ඒක හින්දා අනිවාර්යෙන් මේකට මම නම් දාලා තියෙන ඉංග්‍රීසි කියලා. ඒකට සුද්ධකට හරි පෙන්න අපිට view එකක් හරි එයි කියලා. ඔයාලා මෙතන අනිවාර්යෙන් ඉංග්‍රීසි දාන්න. කැමති නම් සිංහල දාගන්න. මෙතන මම ඉංග්‍රීසි දානවා. දාලා ඊළඟට ඔයාලා set language කියලා පෙනෙනවා. ඒක ක්ලික් කරාම set වෙනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති select language. ඒකටත් ඉංග්‍රීසි කියලා දාගන්න. ඒකට add new කියලා නැතුණත් කමක් නැහැ. ඒකට නේ යාළුවෝ. ඊට පස්සේ හොඳම දේ තමයි advanced setting. advanced setting ක්ලික් කරලා යාළුවනේ ඊළඟට ඔයාලා උඩින්ම පේනවා ඇති comment කියලා. එතන මගේ ටික් එක දාලා තියෙනවා allow comment. ඒ කියන්නේ allow comment දැම්මොත් ඔයාගේ වීඩියෝ එකට අනිත් අයට වීඩියෝ එකට comment කරන්න පුළුවන්. ඊට top comment කියලා දාන්න. ඊට පස්සේ user can view reading this video. අනිවාර්යෙන් ඒක දාන්න. ඒකට ඔයාගේ වීඩියෝ හැමෝටම පේනවා. ඊට පස්සේ හොඳම දේ තමයි යාළුවනේ මේකේ තියෙන්නේ creative comments කියලා. මේ creative comments කියන්නේ යාළුවනේ අපි යන වීඩියෝ එක creative comments දැම්මොත් අපේ වීඩියෝ එක ඕන කෙනෙක්ට ආයි ඩවුන්ලෝඩ් කරගෙන YouTube එකට ආයිතරයක් දාන්න පුළුවන්. දැම්මන් පස්සේ copyright අහුවෙන්නේ නැහැ creative comments අපි අප්ලෝඩ් කරලා. මොකද අපේ වීඩියෝ එකේ හිමිකම අපිට ඒකට හිමි වෙනවා. ඒකින් අනිවාර්යෙන් මේකට stand YouTube license කියලා තියෙනවා. ඒක ක්ලික් කරලා ඒක දාගන්න. එතකොට ඔයාගේ වීඩියෝ එක කිසිම කෙනෙක් ඩවුන්ලෝඩ් කරලා YouTube එකට දාන්න බෑ. එඩිට් කරලා දැම්මත් දැන් සිස්ටම් එකෙන් ගොඩක් අහු වෙනවා අප්ඩේට් එකකින් හින්දා. ඒකින් අනිවාර්යෙන් stand YouTube license දාලා තියන්න. ඒක ඔයාගේ වීඩියෝ එකේ ඔයාගේ හිමිකම අනිවාර්යෙන් අයිති වෙනවා. ඊට පස්සේ මෙතන everywhere දාලා තියන්න. මම everywhere දාලා තියෙන්නේ caption එක අත්‍යවශ්‍ය නැහැ. ඊට පස්සේ මෙන්න මේ විදිහට allow කියලා හැමතැනටම දාන්න. ඊට publish subscribe ඒකටත් දාලා තියන්න. ඊට පස්සේ මෙතන යාළුවනේ category කියලා ඔයාලට පේනවා ඇති. category එකට ඔයාලගේ වීඩියෝ එක subject එක කියන්නේ category funny වීඩියෝ එකක්ද music වීඩියෝ එකක්ද tech වීඩියෝ එකක්ද එහෙමත් නැත්නම් වෙනත් වීඩියෝ එකක් මොකක් හරි දැන් මේක පෙන්නන්නම්. මේකේ තියෙනවා film animation, එතකොට vehicles, music, praised animal, sport, travel and event, gaming, peoples and vlogs, comedy, entertainment, news and politics. ඒකේ ගොඩාක් දේවල් තියෙනවා. ඒකෙන් ඔයාලට ගැළපෙන ඔයාලා ටෙක්නොලොජි පාඩම් උගන්වනවා නම් ඒක education ඒ වගේ දාලා තියන්න. ඒ කියන්නේ ඔයාගේ වීඩියෝ එක අයිති වෙන අනිවාර්යෙන් කැටගරි එක දාන්න. මම මේකට දානවා මියුසික් කියලා දාන වීඩියෝ එකක් හින්දා. ඊළඟට යාළුවනේ තියෙනවා ඉංග්‍රීසි ලැන්ග්වේජ්. මේ ලැන්ග්වේජ් අනිවාර්යෙන් ඉංග්‍රීසි සෝරලා තියන්න. එතකොට ඔයාලගේ වීඩියෝ එක සුද්දාන්න පාපේනවා. ඊට පස්සේ කමියුනිටි කන්ස්ටබල් ඒකටත් එලෝ දාලා තියන්න. මොකද ඒකින් වෙන්නේ යාළුවනේ අපි අපේ වීඩියෝ එකට කවුරු සබ් දාන්න ඕනොත් කවුරුද දාලා ඒක අපි එලෝ දාලා තිබුණ නැත්නම් අපේ වීඩියෝ එකට කිසිම කෙනෙකුට සබ් දාන්න බෑ. පිට කෙනෙකුට වගේ සබ් දාන්න පුළුවන් ඕන කෙනෙක් තුද්දෙක් හරි දාලා යයි කියලා මම නම් ඒකට එලෝ දීලා තියෙන්නේ. ඊළඟට මේ වීඩියෝ ඒකත් අනිවාර්යෙන් මේක ඔටෝ සිස්ටම් එකෙන් තියෙනවා. ඊළඟට යාළුවනේ සෙටින් ටික හරි. ඊළඟට ආයි බේසික් ඉන්ට්‍රෝ යන්න. ඊට පස්සේ ඔයාගේ වීඩියෝ එක දැන් අප්ලෝඩ් කරලා ඉවරලා දැන් මම මේක දිනයක් දාපු හින්දා මගේ මේකට දිනේ වෙලාව වැටලා දිනවා. මම මේක පබ්ලිෂ් කරනවා. මම පබ්ලිෂ් දාලා ඉවරලා ඊට පස්සේ ටැක්ස් ටික නිවැරදිව දාගන්න. එතකොට තමයි ඔයාගේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම උඩට එන්නේ. පේජ් එකේ උඩට මෙනවා ඔයාලා සර්ච් ඔයාලගේ යාලා කවුරුත් සර්ච් කරනවා. සර්ච් කරනම ටැබ් ටැග් එකක් තිබුණොත් ඒ ටැග් එකකින් ඔයාගේ වීඩියෝ එක උඩටම එනවා. හැෂ්ටැග් එකත් එහෙමයි. ඔයාගේ වීඩියෝ එකට කියන්නේ ඔයාගේ වීඩියෝ එකට සරිලන ටැග්ස් දාගන්න. ඊළඟට යාළුවනේ ඔයාලට කස්ටම් තැම්බල් එකක් දාලා ඉවරලා ඔක්කොම ගාලා මේක පබ්ලිෂ් කියලා දැම්මම ඔයාලට බලා ගන්න පුළුවන් පබ්ලිෂ් වෙනවා. හරි පබ්ලිෂ් ලා වලට ලින්ක් එක ඕන නම් ලින්ක් එක කොපි කරලා බලන්න. මම මේක බෑක් වෙලා යනවා මගේ YouTube එකට. ඊට පස්සේ මම ඔයාලට දැන් පෙන්නන්නම් තවත් විශේෂාංගයක් තමයි මේ desktop item එකෙන් ඔයාලට කම්පියුටර් වගේ icon උඩ ක්ලික් කරාම creative studio එකට යන්න පුළුවන්. මේ creative studio එකේ මම පෙන්නන්නම් මම පබ්ලිෂ් කරපු වීඩියෝ එක ඔයාලට. වීඩියෝ මම මේ පිළිබඳව තව වීඩියෝ එකකින් දාන්නම්. මම වීඩියෝ මැනේජර් ක්ලික් කරලා මම පබ්ලිෂ් කරපු වීඩියෝ එක මම දැන් පෙන්නන්නම්. ඔන්න ඔයාලට පෙරදී මගේ වීඩියෝ එක පබ්ලිෂ් වෙලා. දැන් නිවැරදි ආකාරයෙන් වීඩියෝ එක අප්ලෝඩ් කරන විදිය වගේ යාළුවෝ හැමදෙනාටම තේරෙන්නේ නැති මෙන්න මේ ආකාරයට නිවැරදිව ටැග් දාලා
හෑෂ්ටැග් දැම්මොත් මම හෑෂ්ටැග් දාවලු මම පෙන්නන්න දැන් වීඩියෝ එක ප්ලේ කරලා හෑෂ්ටැග් ටික වැටලා තියෙන විදිය මගේ view channel එකට ගිහිල්ලා මම ඔයාලට පෙන්නන්නම් ඔන්න දැන් මගේ ටැග් කොහොමද වැටලා තියෙන්නේ කියලා ඔයාලට බලා ගන්න පුළුවන් මම වීඩියෝ එක ප්ලේ කරලා පෙන්නන්නම් පේනවද යාළුවනේ මම දැම්මේ #please subscribe edit කියලා ඒ වගේ හෑෂ්ටැග් ටික වැටලා තියෙනවා ඔයාලට මේ ටැග් ටික ඕන දායක වෙනස් කරගන්න පුළුවන් ඒකට කරන්න තියෙන්නේ creative logo එකට ක්ලික් කරලා creative studio ගිහිල්ලා ඊළඟට එන එකේ video manager ගිහිල්ලා ඔයාලට අවශ්‍ය අදාළ වීඩියෝ එක උඩ ක්ලික් කරා නම් ඔයාලට පුළුවන් වීඩියෝ එක ආය අපි අප්ලෝඩ් කරත් අපිට ටැග් දාගන්න බැරුණත් ඒ වීඩියෝස් වල ටැග් ටික අපිට දැන් නැවත දාගන්න පුළුවන් ඔයාලට පේනවා මම දාපු ටැග් ටික ඒ වීඩියෝ එකේ තියෙනවා මේ විදිහට මේ ආකාරයෙන් ඔයා නිවැරදිව දැන් ටැග් දාලා නැත්නම් දැන් දැනට ඉදිරියට දාලා තියෙන ඉස්සෙල්ලා දාපු වීඩියෝ වල ටැග් දාලා නැත්නම් මේ විදිහට එඩිට් කරලා ඔයාලා ටැග් දාගන්න පුළුවන් හරි යාළුවනේ මගේ වීඩියෝ එක අවසන් වෙනකම් බැලුවට ගොඩක් ස්තුතියි ඔයාලා මේ වීඩියෝ එක අවසන් වෙනකම් බැලුවනම් ඔයාලට තේරෙන්නේ නැති ඔයාලට නිවැරදි ආකාරයෙන් මොබයිල් ෆෝන් එකෙන් කොහොමද වීඩියෝ එක අප්ලෝඩ් කරන්න කියලා. මොකද අපි හැමෝටම කම්පියුටර් නැහැ. කම්පියුටරෙන් වීඩියෝ අප්ලෝඩ් කරනවා ලේසි. ඒත් හැමෝටම කම්පියුටර් නැති හින්දා මොබයිල් ෆෝන් එකෙන් සරල ආකාරයෙන් නිවැරදි ආකාරයෙන් පියවරෙන් පියවර මම කියලා දුන්නා කොහොමද ඔයාලට වීඩියෝ අප්ලෝඩ් කරගන්නේ කියලා. ඔයාලා මේ වීඩියෝ එක බලපුවා අවසන් වෙනකම් බලනවා ඔයාලට පුළුවන් නම් නිවැරදි ආකාරයෙන් ඔයාලගේ වීඩියෝ එක hashtag video tag දාලා ඔයාගේ වීඩියෝ එක page එකේ උඩටම ගන්න. ඒ දේ අනිවාර්යෙන් කරගන්න මගේ යාළුවෝ හැමදාම ඉදිරියට YouTube වල ඉදිරියට ගොඩක් හොඳින් YouTube වලට යන්න. ඒ වගේම මගේ වීඩියෝ අවසන් වෙනකොට මගේ යාළුවෝ හැමදාම ස්තුතියි. ඒ වගේම තාමත් මම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන් පල්ලෙහාට subscribe button එක click කරලා bell icon එක click කරලා තියාගන්න. එතකොට තමයි මම අලුතෙන් වීඩියෝ එකක් දාපුවා ඔයාලා ළඟට එන්නේ. හරිද? එහෙනම් මගේ තවත් අලුත් වීඩියෝ එකකින් හැමෝම බලාපොරොත්තු වෙනවා. එහෙනම් මගේ යාළුවෝ සියලු දෙනාට ජය වේවා.